වීදුරු ඇස්ස අපේ සෞරග්‍රහ මණ්ඩලයෙන් පිටත පවතින HD 18 93 33 B නමින් හැඳින්වෙන ග්‍රහයක් මත ඇදහැලෙන වර්ෂාව හරියට නපුරු හීනයක් වගේ. ඇත්තටම කිව්වොත් මේ මුළු ග්‍රහලෝකෙම නරක හීනයක්. දුරේක්ෂකයෙන් බලද්දී නම් එය පෙනෙන්නේ අභ්‍යවකාශයේ පවතින සාමාන්‍ය ග්‍රහලොවක් විදියට. ඒක හරියට හිස් අවකාශයේ තියෙන විශාල නිල් පාට පළිඟුවක් වගේ. නමුත් මේ නිල් පාට නිසා අපි හිතන්න නරකයි. මේ ග්‍රහලෝකෙ අපිට පේන නිල් අහස වගේ සුන්දරයි කියලා. මොකද මේ මත පවතින කාලගුණය අතිශයින්ම භයානකයි වගේම මාරාන්තිකයි. එහි පැයට සැතපුම් 5400ක වේගයෙන් සුළං හමනවා. තත්පරයකට හිතලා බලන්න මේ සංසිද්ධිය මොන වගේ ඇතිද කියලා. ශබ්දයේ වේගය වගේ 7 ගුණයක වේගයෙන් සුළං හමනවා. ඔබ මේ ග්‍රහලෝකයට ගොඩබසින්න උත්සාහ කළොත් ඔබේ යානයේ අති ප්‍රබල අතිශය වේගවත් නොනවතින සුළිකුණාටුකට හසු වෙවි. ඊළඟට වැස්ස ගැන කතා කරොත් ඊටම දුර්ලභ ගණයේ කාලගුණික තත්වයක් තමයි මේ ග්‍රහලව තුල පවතින්නේ. එහි වීදුරු වැස්ස නිර්මාණය වෙනවා. සරලව කිව්වොත් මේ ලෝකෙට වැස්ස විදිහට වැටෙන්නේ වීදුරු. ඒ වගේම දැඩි සුළං තත්වය නිසා මේ වැස්ස ඇති වෙන්නේ හරහට. ඒ කියන්නේ ඔබ මෙහිදී වැස්සට අහුනොත් ඔබව කෑලි කෑලි වලට කැඩිලා යාවි. තව දෙයක් තමයි මේ ග්‍රහලෝකයේ නිල් පාටින් නිරූපණය වෙන්නේ පෘථුවිය වගේ සාගරේ නෙවෙයි. එහි තියෙන්නේ ආලෝකමත් වටපිටාවක්. සිලිකාංශ වලින් සෑදුණු වලාකුළු එක්ක.